ඔයගොල්ලන්ට මතක ඇති Lenovo 10 Gen lap එකක් ආවා no power වෙලා. අපි චෙක් කරද්දී අපිට ඒකෙදි හොයාගන්න පුළුවන් වුණා 5 volt IC එක damage කියලා. අපි AliExpress එකෙන් order කරලා IC එක ගෙන්න ගත්තා. ඔය තියෙන IC එක. order එක එන්න දවස් 30යි දවස් 10ක් ගියා. කියන්නේ දවස් 40ක් ගියා. IC එක ආවා. අපි දැන් හදන්නේ මේ IC එක දාලා lap එක හදලා ගොඩ දාන්න. බලමු IC එක දැන් ඉස්සරම කරන්න ඕන IC එක ගෙන්නපුවන් පස්සේ brand new IC එකක් ගෙන්නපුවන් පස්සේ IC එකේ EN තියාගන්න ඕන IC base වල මේ IC එකේ pin ටිකට පොඩි IC එකක් ඇහැට පේන්නේ නැති size එකක් මේ microscope එකෙන් පෙන්වන්නේ අපි ඒ වැඩ ටික කරගමු දැන් ඔකට්ටියගේ ලැප් එහෙම තියෙනවා නම් හදාගන්න අපි ළඟට එවන්න මම ෆෝන් නම්බර් එක මේකේ දාන්නම් ඔය තියෙන IC එක IC එකේ නම්බර එක තමයි ඔන්න ඕක අර ඩොට් එක තියෙන්නේ ඒක තමයි pin 1 එක වෙන්නේ අපි ඉස්සරෝම මේකට IC එකේ බේස් වලට කියන IC එකේ pin ටිකට EN ටිකක් තියාගන්න ඕන. ඔය brand new IC වල EN තියලා එවන්නේ නැහැ. ඉස්සරම flux ටිකක් දාලා EN ටිකක් බවුත් එකෙන් තියාගමු. pin 16ක IC එකක්. මේ lap එකේ විශේෂත්වයක් තිබ්බා මේ 3 volt වලට වෙනම IC එකකුත් 5 volt වලට වෙනම IC එකකුත් තිබ්බා. අපි දෝෂ හොයන්න යනකොට අපි දැක්කා 5 volt IC එකේ damage එකක් තියෙනවා කියලා. පළවෙනි ඒ කියන්නේ පරණ වීඩියෝ එක මම මෙතන උඩින් කාඩ් එකක් විතර දාන්නම්. ඒක බලන්න පුළුවන් කොහොමද අපි දෝෂය හොයාගත්තේ කියලා මේ ලැප් එකේ. පොඩි IC එකක් මේ IC එකේ ඉන්න දවස් 40ක් ගියා. අපි චෙක් කරද්දී වෙන නම් මොකුත් ප්‍රශ්නයක් තිබ්බේ නෑ මේ ලැප් එකේ. ඒ හින්දා IC එක දාලා ඉවරනම් පස්සේ වැඩ කරනවා බොහෝ විට. අපි චෙක් කරලා බැලුවා වෙන කිසිම ලෙඩක් පේන්න තිබ්බේ නෑ. 2 විසිර එක ආධාරයෙන් IC එක අල්ලගෙන ෆ්ලක්ස් ටිකක් දාලා IC එකේ පින් ටිකට මේ EM පොඩ්ඩක් තියාගමු. ෆ්ලක්ස් එකක් දාගන්නවා ඇති වෙයිනේ බවුට් එකෙන් EN ටිකක් අරන් අපි EN ටික ගාගමු පොඩි IC එකක් හරි අමාරුයි අල්ලගන්න IC base වල EN ටිකක් තවර ගන්නවා IC pin ටිකේ ගාලා සුද්ධ කරලා ගන්න ඕන ෆ්ලක්ස් ටිකක් තව ටිකක් දාලා අපි EM ටික IC pin වල තවර ගමු. ඔකට ටිකේ ලැප්ටොප් තියනවා නම් හදන්න අපිට ගෙනත් දෙන්න. අපි හදලා දෙන්නම් වගකීමක් සහිතව. ලැප්ටොප් එක හදන වීඩියෝ එක YouTube හරහා වටේට බලා ගන්නත් පුළුවන්.
තව ප්ලග් ටිකක් දාලා බේස් එක සුද්ධ කරගමු. මේ ලැප් එකේ අපි දෝෂය හොයාගත්ත හැටි පැහැදිලිව පහුගිය වීඩියෝ එකකින් අපි කතා කරා. ඒ වීඩියෝ එකේ කාඩ් එකක් දාලා තියෙයි. ඒක ඉස්සෙල්ලා බලන්න. ඒක බලලා මේක බලන්න. එතකොට තමයි පැහැදිලිව කොහොමද අපි දෝෂය හොයාගත්තේ කියලා අපි ඒකේ පැහැදිලිව කතා කරනවා. ඒක බලලා මේක බලන්න. නැත්තම් පැහැදිලි නෑ. හරි පින් ටික මම සුද්ධ කරගත්තා. දැන් අපි බෝඩ් එකේ IC එක ගලවලා මෙයා වෙතෙන්ට තියලා පාසල ඇවිල්ලා අපි බලමු බෝඩ් එකේ මොන වගේ තත්ත්වයක්ද තියෙන්නේ කියලා. බෝඩ් එක ගලවන වීඩියෝ නම් පහුගිය වීඩියෝ එකේ දාලා තියෙනවා. ඒක බලන්න. බේස් එක සුද්ධ කරගත්තා කිසිම ප්‍රශ්නයක් නැහැ. ඊයන් තැවරලා තියෙන හැම පින් එකම එකට එකක් සෝල්ට් වෙලා නැහැ. මේක පොඩි IC එකක්. එහෙනම් හරි පරිස්සමට වැඩ කරන්න ඕන. හරි බේස් ටික ක්ලීන් කරගත්තා. ලැප් එකේ බෝඩ් එකේ මම ගාගත්ත ෆ්ලක්ස් ටිකක් දාගෙන IC එක ගලව ගන්න හදන්නේ දැන්. ඔය දින IC එක ෆ්ලක්ස් ටිකක් දාලා අපි IC එක ගලලා අයින් කරගෙන අලුත් IC එක ගහමු හිමින්ද. මේ බෝඩ් එකේ වැඩිය රත් කරන්න බෑ. පොඩි බෝඩ් එකක් තියෙන්නේ. අනික 10 gen හරීම සෙන්සිටිව්. එහෙනම් හරි පරිස්සමට වැඩේ කරන්න ඕන. ගොඩක් හොට් එකෙන් මෙයා වල්ලන්න බෑ. හොට් එක වැඩි වෙලා තියන්නත් බෑ. මීට ගලව ගන්න ඕන IC එක. බෝඩ් එක වැඩි රත් කරොත් වෙන්නේ අභ්‍යන්තර පාත් ඩැමේජ් වෙන්න පුළුවන්. ඒ හින්දා හරි ඉක්මනට ලෝ හීට් එකේ ගලවගෙන වැඩේ කරන්න ඕන. අපි IC එක ගලව ගත්තා. ওই තියෙන IC එකේ පාත් ටික පින් 16ක් තියෙනවා. මේ IC එක ගහනකොට බෝඩ් එක නිවෙන්න තියදී තමයි ගහන්න ඕන. හරිම ටිනි බෝඩ් එකක්. කියන්නේ තුනී බෝඩ් එකක්. ඒ හින්දා වැඩි රත් කරන්න බෑ. ඔකට්ටියගේ ලැප්ටොප් හරි විදිහට හදා ගන්න ඕන නම් අපිට කතා කරන්න. ඔය තියෙන නම්බර එක මගේ. හරි IC එක අපි alignment කරගමු. අර ඩොට් එක තියෙන එක පළවෙනි පින් එක පැත්තට එන්න ඕන. ඩොට් එක තියෙන පැත්ත පළවෙනි පින් එක. අපි හරවලා ලස්සනට align කරගෙන IC එක පාසගමු. හරි ඩොට් එක මේ පැත්තට තියාගත්තා. හරියට පැහැදිලි කරලා හදාගමු මයික්‍රොස්කෝප් එක. අන්න හරි පැහැදිලි. හරි alignment කරගමු IC එක. ස්කෝප් එකෙන් බල කරන්න ගියන් පස්සේ පොඩ්ඩක් අමාරුයි. ඉක්මනට කරගන්න බෑ.
හරි හොට් ගන් එකකින් අල්ලලා IC එක බේස් එක ගානට තියලා පාස් කරගමු. මේක වැඩි වෙලා හොට් එකක් අල්ලන්න බෑ මොකද බෝඩ් එක තුනී හරිම තුනී. ඒ හින්දා පාස් ඩැමේජ් වෙන්න පුළුවන්. ඒ නිසා හරි පරිස්සමට වැඩි කරන්න ඕන. අපි තව ප්ලග් ටිකක් දාලා හරියට පාස් කරගමු. සත් කරලා ඉතින් පොඩි ටච් එකක් දුන්නාම පස්සේ ගානට එලයින්මන්ට් වල ඒ පාත් වල එළවෙනවා. අර ගානට ඒ පාත් වල යා එළවෙනවා. හරි. දැන් IC එක පැස් වෙලා තියෙන්නේ. අපි දැන් ක්ලීන් කරලා බලමු IC වල පින් වල හොඳට පැස් වීම සිද්ධ වෙලා තියෙනවද කියලා. දැන් මෙතන අපි ක්ලීන් කරගන්න ඕන. ක්ලීන් කරගමු අපි පාස් අපේ දැන අනිවාර්යෙන් මොනවා හරි දෙයක් කරලා ෆ්ලක්ස් දාලා පෑසුවා නම් එතන ක්ලීන් කරන්න ඕන නැත්නම් එතන බැඳෙනවා. ඒ හින්දා හොඳට ක්ලීන් කරන්න ඕන. ක්ලීන් කරගමු අපි. ඔය දින පැසුම් කරලා IC එක දැන් හොඳට පේනවා කටේට කිසිම ප්‍රශ්නයක් නැතුව IC එක ෂෝට් නැතුව පැසිලා තියෙනවා. අපි පින්සලෙන් සුද්ධ කරගන්නවා පිහපු ටිෂු එකේ තියෙන රොඩු ටික. ඔය තියෙන මගේ නම්බර් එක ඔකට ටික ලැප්ටොප් හදා ගන්න ඕන නම් ඔය නම්බර් එකට කතා කරන්න. අපි බේස් ටික චෙක් කරගමු හරියට පැසිලා තියෙනවද කියලා. ප්‍රශ්න නැතුව පැසලා තියෙනවා. හරි බෝඩ් එක අපි ටිකක් වෙලා නිවෙන්න තියලා බෝඩ් එක ලැප් එකට තියලා කේබල් ටික ප්ලග් කරගෙන අපි ඔන් කරලා බලමු ඊළඟට මොකද වෙන්නේ කියලා. ප්‍රශ්නයක් නැතුව IC එක පැස්සිලා තියෙනවා.
බෝඩ් එක ලැප් එකට තියලා ඔක්කොම කරලා assemble කරලා charging cable SSD hard disk ඔක්කොම plug කරගෙන තියෙනවා. දැන් අපි ගහලා බලමු power jack එක. හරි ඔකට පේනවා charging light එක පත් වුණා. ඒකල කියන්නේ දැන් ලැප් එක වැඩ කරන්න ඕන. අපි on කරලා බලමු. හරි සුදු පාට light එක පත් වුණා. ඒ කියන්නේ දැන් machine එක on වෙන්න ඕන. හරි display එක ආවා. ලැප් එක on වෙනවා. හරි ඔය විදිහට තමයි අපි Lenovo 10 gen ලැප් එක හදලා ඉවර කරේ. පළවෙනි කොටස බලලා මේක දෙවෙනි කොටස බලන්න. SSD එක read කරන light එකත් පත්තු වෙනවා. OS එකත් boot වෙනවා. කිසි ප්‍රශ්නයක් නැතුව ලැප් එක වැඩ කරනවා. ඔයලාගේ ඔය කට්ටියගෙත් ලැප් වගකීමක් සහිතව හදා ගන්න ඕන නම් මේකේ තියෙන නම්බර එක ඒකට කතා කරන්න. ඕක තමයි අද වීඩියෝ එක උනේ. හරි එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙමු. මගේ channel එක subscribe කරන්න. bell button එක ඔබලා තියාගන්න. අලුතෙන් වීඩියෝ එකක් දැම්මම පස්සේ ඔය කට්ටියට notification එකක් එනවා. මේකෙන් අපි කොහොමද දෝෂය හොයාගත්තේ සහ දෝෂය निराකරණය කොහොමද කරේ කියලා ඔය කට්ටියට පැහැදිලි වීඩියෝ එකක් දුන්නේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙන්නම්.